Hey guys, ඉතින් අදත් අපි කතා කරන්න යන්නේ Bluetooth gadget එකක් ගැන, Bluetooth hands free එකක් ගැන වෙනද වගේම. ඉතින් අපි බලමු මොකද්ද මේක කියලා. මොකද මේ දවස්වල හොඳ පොපියුලර් hands free එකක් මේක සහ හොඳ බ්‍රෑන්ඩ් එකක්, බජට් බ්‍රෑන්ඩ් එකක්. අපි බලමු මොකද්ද මේ කියලා. මොකක් ගැනද අපි කතා කරන්න යන්නේ කියලා මං කෙටියෙන්ම කියන්න. ඉතින් මං මගේ ආසම බ්‍රෑන්ඩ් එක ඇන්කර් කියන්නේ. ඒ වගේම හොඳ ප්‍රොඩක්ට් එකක් මේක. හොඳම ක්වොලිටි එකක් තියෙන ප්‍රොඩක්ට් එකක්. අපිට යන්න පුළුවන් ගණන් වලට තියෙන්නේ. ඉතින් මේක ගැන අපි කතා කරන්නේ live Note 3i එක ගැන. මේක තව වර්ෂන් එකක් එනවා මීට වැඩි පොඩ්ඩක් බජට් එක අඩු වර්ෂන් එකක්. ඒක PI3 කියන වර්ෂන් එක ලයිව්. ඉතින් හැබැයි ඒකේ මේකේ වෙනස්කම් ටිකක් තියෙනවා. අපි බලමු මොනවද කියලා. ඉතින් මේකේ පිටිපස්සට ගත්ත ගමන් බොක්ස් එක තියෙනවා ලස්සනට නොයිස් කැන්සලින් කියලා සහ මේක ඇප් එක through Android and Apple දෙකටම පුළුවන් කියලා. ඉතින් අපිට පිටිපස්සේ තියෙනවා මේකේ ෆීචර්ස් ටික මොනවද කියලා. හයිබ්‍රිඩ් නොයිස් කැන්සලින් තියෙනවා. ඒ වගේම මේකේ තියෙනවා AI enhanced calling mic කියලා ෆීචර් එකක්. ඒ කියන්නේ මයික් හතරකින් මේක කන්ට්‍රෝල් කරනවා. අපි එයාලා සවුන්ඩ් මෝඩ් එක කොහොමද තියෙන මේ පරිසර තත්ත්වයත් එක්ක තියෙන සවුන්ඩ් මෝඩ් එක කොහොමද වෙනස් වෙන්න ඕන කියන එක ගැන මේක ගැන කතා කරනවා. ඉතින් ඒ වගේ පැය 9ක සහ මේකේ පවර් කේසින් එක, ඒ කියන්නේ හෑන්ඩ්ස් ෆ්‍රී එකේ කේසින් එකේ පැය 36ක කාලයක් අපිට චාර්ජින් ටයිම් එකක් තියෙනවා. චාර්ජ් කරලා අපිට යූස් කරන්න පුළුවන්. ඒ වගේම කස්ටමර් සවුන්ඩ් කරගන්න පුළුවන් අපිට. මං පෙන්නන ඇප් එක through අපිට කැමති විදිහට සවුන්ඩ්ස් හදාගන්න පුළුවන්. ඒ වගේම මේක IP5 rating තියෙනවා, IPX5 rating එක තියෙනවා. ඒ වගේම ඉතින් මේකේ තව දාලා තියෙනවා ඉන්ක්ලූඩ් වෙන්නේ මොන මොන දේවල්ද කියලා බොක්ස් එක ඇතුලේ. අපි ඉතින් මේක එයාලගේ බ්‍රෑන්ඩ් කරලා දෙනවා කොච්චර 20 මිලියන් කට්ටිය මේක යූස් කරනවා කියන දේ. සෑහෙන පිරිසක් මේ බ්‍රෑන්ඩ් එක යූස් කරනවා ලෝකේ. ඉතින් අපි බලමු වැඩි කතාවකට යන්නේ නැතුව මේකේ කොහොමද අන්බොක්සිං එක කියලා. ගැන අමුතු, කියන්නේ මේක කනට හොඳට පහසු වෙන සහ කනට ෆීල් වෙන හැඩයක් තියෙන්නේ. ඔයාලට බැලුවම පේනවා. Live Note 3i gadget එක ගැන අපි දැන් කතා කරද්දි මේක ගැන කිව්වා කොහොමද මේක කනට කොහොමද සෙට් වෙන්නේ සහ මේකේ Bluetooth connection එක සහ මේකේ IP5 rating එක ගැන අපි කතා කරා. ඒ එක්කම ඔයාලට පුළුවන් තවත් මොනවා හරි අලුත් ගැජට් ගැන තියෙනවා නම් මට මැසේජ් කරන්න මගේ YouTube channel එකට, මගේ Facebook page එකට. ඒ එක්කම බලනකොට තව ඔයාලා අලුත් ගැජට් දැන් එන ඔයාලට ඉන්ට්‍රොඩියුස් කරනවා, අන්බොක්ස් කරලා පෙන්නනවා. ඉතින් අපි තවත් දවසක ටෙක් විත් අඩි තුලින් හමු වෙමු.